Welcome to Run Knowledge Family Channel. Hello. Hi. ඉතින් ඔන්න අද අපි යනවා කැම්පින්. Camping. අපි අද ඉතල කැම්පින් යන්න ඕනේ කියලා අපේ ගෙදර ඉඳලා කිලෝමීටර් 40ක් දුර නේද පාන. ඉතින් අපි බලමු අපි ඔක්කොම රෙඩි කරගෙන යන්නේ. ඉතින් එතෙන්ට ගිහලා අපි වීඩියෝ එක කමුණා ඉස්සරහට එන්න කියලා පෙන්නන්න නේද පාන. අනිවාර්යෙන් අපි දැන් කොහොමද කියලා. විදිහට අපේ පොඩ්ඩ දැන් වැඩි කියන්නේ ගිනි රස්තෙන් තිබුණේ හොඳටම රස්නේ. ආ දෙක පාට දැන් මේ රැස්සක් එන්න වගේ දැන් තියෙන්නේ. නේද බබා පෙන්නන්න බලන්න 10 වහින්නේ 10 කියලා කියනවනේ මන් දන්නේ. ඊට පස්සේ බලමු මොකක් වේද කියලා. පළවෙනි අද අඟහරුවාද අපි බබි වැඩලා දවස් ඉන්නේ. යනවා. දැන් වෙලා හවස පහමාරයිනේ. 5:37යි සෙන්ටිග්‍රේඩ් 30යි. එනයි ඉතින් රැඳී සිටින්න අපිත් එක්ක. ඔව් මෙතනත් මේ එක තමයි මේකට අපි ආව එකපා. ඇන්ජලෝයි මායි අපි දෙන්න වාහනටලා ඉන්නවා. ඉතින් කට්ටිය ගියා චිකන් අරන් එන්න. මේ බඩුවක් එක මම අදිලා ගන්න ගියා. එතන ඒගොල්ලෝ අරන් කොස්කෝකට ගියා. අරන් ඒ දැන් මේ අපි දැන් යන්නේ පොසිෂන් අපි යන්නේ පුතේ. මැක්ට් අපි යන්නේ අද කැම්පින් වලට යන්නේ. ඉතින් ඔව් ඊට පස්සේ අපි කෑම හදලා ඔක්කොම කරලා කාලා එකේ ඉන්නවා. චූන් එකේ ඉන්නේ අද රැට අපි එහි ඉන්නේ. ඔව් වාහනේ පොටි පටව ගත්තා. ඉතින් අද දිවාඩු පටන් ගන්නවා. දිවාඩු සති යනවා පට ගාලා යනවා. අනේ මන් දන්නේ. ඉතින් ඔව් සිටක් කරලා එකක් කරගෙන අපි දැන් ඊට පස්සේ ඊට කියලා කො දෙන්නම් මැසේජ් එක. පොඩ්ඩක් පෙන්නන්න අරගල බඩු ගියේ නෑ. පොඩ්ඩක් දෙන්න එනවා. අන්න දෙන්න එනවා. සැලඩුයි චිකනුයි දේවල් ටික අරගෙන guys අපි යන කොයිද බබා යන්නේ මැක්ට් ක්‍රැක් ප්‍රොවින්ෂල් පාක් එක යන ගමන් ඉන්නේ අපි පෙන්නන්න කොහමද මේ පැත්තේ යන්නේ මේකට තමයි මේකෙත් කැම්පින් කරන්න පුළුවන් අපි එක සැරයක් මේකටත් ආවා ඉතින් දැන් වෙනසකට වෙන තැනකට යන්නේ මේ වීඩියෝ එකත් ඔයගලන්ට කරලා තියෙන්නේ දැන් මේ දවස්වල සමර නිසා පාරවල් ඔක්කොම හදනවා. ඉතින් දෝවිලි ගොඩයි. මේ පාර විතර හදන එකක්. ඔක්කොම මේක දාන්න. බයි ඉක්මනට කරනවා මේගොල්ලෝ. අන්න දැන් ආවා. ආව ඝන වලාකුළක් තියෙන කළු වෙච්ච. මේම වෙන්නේ සාමාන්‍ය අපි ලංකාවේ කියන ආවයි වැස්සයි නදියාගේ වෙරින් එකක් කියන්නේ. නදියාගේ වෙරින් එක. ඕන්නේ මං කියනවා ඉතින් මේ අර ගෑන් බංගලෝත් වගේ තමයි ඒක. ඉස්සර කියන්න බබා. ඉතින් ඉස්සර ඉතින් යන දේවල් ඉන්නේ. ඒක සනිය දෙකක්. ඉතින් දවස් දෙකක් අපේ බබේ නිවාඩු වෙනවා ටක් කරලා නිවාඩු ළඟ දවස් යනවා නේ පොන්න. ඔව්. අපේ බබේ ගිය සතියේ නිවාඩුවේ ටක් ගාලා මේ සතිය ආවා. දවස් යනවා ඉක්මනට ලංකාවයිටත් එයිමද දන්නේ නැහැ. මේ සති දෙකෙන් දෙකට පඩි හම්බෙන්නේ. ඉතින් ටක් ටක් කරලා හම්බෙන්නේ. පඩිත් හම්බෙනවා දවසුත් යනවා වයසටත් යනවා.
ඉදින් හදනවා තාමත් හදනවා. මේක සම්පූර්ණ ෆ්‍රීස් වෙනවා සම්පූර්ණ. ඔව්. ඉස්සයි. වතුර ගොඩන්නේ මේ පැත්තේ පාන. නෑ මෙහෙන උස වතුර මේ මෙහෙ නවත්තලා තියෙන. එතනින් වතුර යන්න බෑ. ආනේ ඒක නෙමෙයි. ෂවරට් එක. In 3.1 kilometers, turn left onto Magtagony Drive. මන්වල එක. මොල ලීන් මොල. අනේ බීච් එක වෙන්නේ. ඒ බීච් එක. රිවර් බීච්. ඔව් ඒක. ඒ බෝටුලේ. Arrive at Mac Black Provincial Park. ගිල ඇතුලින් කතා කරා මතකද පාන. ඔක්කොම බෑ බෑ. ට්‍රේලර් ඉතින් මම වෙන එකක් හොයලා පොඩ්ඩක්. වෙන එක නෑ මේක තමයි තියෙන්නේ. No. There's gotta be some camping. කමන්නේ. Nah. ඈ වෙද්දි කට ගමන්නේ කොහොමද? ලයිට් ෂෙනරි කෝචි බැටරි බහින් ඉටිපන්න ගත්තා කියලා නෑ කොයි ඉටිපන්න ගන්න කියලා බබ මම කෝ එළිය පත්තු කරලා තියන්න බලන්න ලා මේ පහන වගේ බබ ගන්න කියලා ඒ එළියනකන් එහෙනම් මෙන්න මේ වගේ අම්මෝ වලා එනවා ඇති මට නම් පාන. බෑ තාත්තේ. මේක විත් එකයි තියෙන්නේ අනිත් එක ටෙම්පරලි Arrive කෝස්. at Mac Black Provincial Park. No way, sir. I'm coming to this. මොකක්ද තාත්තේ? යනවා දන්න නිකන් කොන. එනවා මිනිස්සු ඉන්නේ. කොහොමද අපි විතර ඉන්නේ පිස්සුද? එහෙම නෑ. නෑ මේ තාත්ති බය කරනවා. පොඩ්ඩක් ඉන්න අපි විතරයි කිව්වේ. කොහොමද වලා ආවොත්? බලන්න ඕ මේ අම්මේ. මොල්ල දායින ෆිල්ම් එක වගේ. ආ හිත විදිහට මොනවද ෆිල්ම් එක ඇත්ත වෙන්නේ නැහැ දැන් ඈ No. මලා එනවාද? නෑ අත මට බලන්න. දැනගන්න ඕනේ එච්චර. බලහා ඉන්නේ. රෙස්ටොරන්ට් එක? ඔය රෙස්ටොරන්ට් එකද? නේ කොහොමද ආවේ? එතන තියන්නේ තාත්තේ ලිපදාද්ද පුටුව මේසෙ ආදන්න පුළුවන්. නෑ අතන තාත්ත බෙන්ච් එකක් අපේ අපේ දැන නැති විදිහ නෑ. නෑ ඒක නෙමෙයි හැම ඉන්නේ. සූපහනේ 95. Better exit by. Which 95 in there. over there? Yeah, the side. Okay. The yeah. middle, yeah. In campground one there? Like you took a right? No, it's on the middle. Yeah, so in here? Yeah, in here. Which one? 95. 95 tower, I saw the landmark is 95. Okay, so it wouldn't be in there. It would be in this one here. So it would be Oh, here. but I couldn't find out these numbers. Yeah, so maybe you went to the wrong campsite. Okay. But you can see it's 95. Yeah, 95 would be closed. I could do 94. Like you
you must have went here. So you, instead of going straight, you went to the right. Okay. And then so you must have seen this site here. So would you like these are all electrical sites. Okay. So did you want an electrical site or did you want a tenting site there? just I attend inside. Okay, I'll just get you a tenting site then. I'll just pick one and then රාට කොහොමද Please. Can I get a name? Yeah, knowledge. අම්ම ඇහැරෙන්න පියාව මදුරු කන්න අර ෆයර් ටැක්ස්ලා ගහමු බබා මනසට කවුරුත් නෑනේ දැන් ඉතන ගහමුවන් අපි දන්නේ නෑ කියෝ මේ කියන්නේ මෙතන ගහන්න ඒ බබා ඔන්න ගයිස් අපේ කැම්පින් ඒරියා එක आमने पे ना कमन है ने දැන් ටෙන්ට් එක ගහගෙන යන්නේ මේවා දැන් මොන ටෙන්ට් නේ බබා අපි ගාන ටෙන්ට් ඔන්න ඔහම තමයි ටෙන්ට් කියන්නේ ඒක නිසා මේ කට්ටිය දැන් ඉන්න දැස්තිලා තියෙන්නේ බහලා වැඩ බලමු මොකද කරන්නේ දිග්ගම කෝට් කැනඩාවේ අපි කැම්පින් යන මෙන්න මෙහෙමයි ඉන්න කැම්ප් එක සෙට් කරනවා වා ඔම්මෝ ලොකුයි ඔන්න අම්මේ කිය අම්මේ කිය ඒක රෙදි නැදින් ඕනේ මේ රෙදිලනේ කොහෙටද බබා ඔන්න අපේ ටෙන්ට් එක හරි ඒ උඩින් දාන්නද වාලේ
එන්න. Hello guys. ඔන්න දැන් අපි හදලා තියෙන ටෙන්ට් එක. මෙන්න මේ බාන ඇතුළේ ඉන්න ඇතුළට ගන්න ටිකක් දෙන්න. තමයි මේවා ක්ලෝස් කරන්න. ඔන්න. සෙල්පු ගන්න. ඕකේ. එන්න තියනවා ඇතුළ. ඔන්න මේව තමයි ඇතුළේ. හේ. නෑ. දැන් කියන්න බෑ. දැන් ඕමි. මේ මෙතන තඩි එකක් තියෙනවා. එළිය කියලා තන්න එපා දලක් තියෙනවා. දලක් තියෙනවා. වහන්න නැතුව මදුරු වෙනවා. මොලි සිප්පු ගොඩක් අයින්. මෙන්න මෙතනින් දාගන්න. මෙන්න මේෙන් බලන්න එළිය නැගිට්ටා බැලුවා. මත හුවා. මදුරු වෙන හින්දා සිනලින්නේ අපේ මුරකාරයා. ආ. මෙයා පියදාපේ ඔන්න අපි තාත්තා එළියේ. ටැක්ස් එකේ දැන් ඉන්න. ඔන්න ගායිස් අපි ඉන්න ඇතුළේ ටෙන්ට් එකේ. ඊදිනෝ තියලා අම්මෝ එපා ගිල කියලෙන්න තාපේ තාත්තා කැමති නෑ. අනේ අපේ අම්මියෝ දාලා යන්න. හරිද? ඔන්න යයි තනියම කැමති ඉන්න. හරි. මෙන්න මෙතන මම තමයි මෙන්න මෙතන මුරකාරයා. මෙන්න මෙතන පේනවා මේගොල්ලන් දෙන්න හොඳට ඉන්න. මෙන්න මෙතන මම මගේ ඇඳ තියෙන්නේ මෙන්න මෙතන. මං ඉන්නේ මෙතන. ඒකේ ඔන්න මෙතන ඉන්න බක් කෙනෙක් නේ. ඔන්න දැන් අපි මෙන්න මෙතන ඉන්නා. මෙන්න මෙතන ඉන්නා. දැන් තාත්තා ගියා. ආය රෙජිස්ට්‍රේෂන් ටෙන්ට් ගියා. දැන් අපි රෙජිස්ට්‍රේෂන් එකේ කොහමද ටෙන්ට් එක අපි මෙතන ගහුවා කියලා කියන්න. මෙන්න මෙතන එළිය පේනවා. මෙතන මං ඉන්නවා. මෙට්‍රිස් ටිකක් ගන්න ඕනේ. මේ අපේ ටෙස්ට් එකක් කරේ අතන. මේ අපේ ටෙස්ට් කැම්ප් එකක්. කැම්ප් එක. මේක Next time we will get some අපේ mattress to this. මේක ඇත්තටම අපේ සෙකන්ඩ් ටයිම් කැම්ප් කරේ නේ යන්නේ. No. ඔව්. Oh yeah. ඇත්තම අපි මේ සෙකන්ඩ් ටයිම් එක අපි මුලින් පාර මේක අරන් ගියා. අපි ඔක හાર્ට් අරන් එක දැම්මද නැද්ද? ඒක දැම්මේ නෑ අපි. ආටන්න එක අපි ඒක යන්න. ඊට පස්සේ අපි මෙන්න මෙතන මේව යන්න. දැන් ඉන්නවා මේ. අපි මල්ලි මෙච්චර මෙහෙම හිටියට ඇත්තටම කිව්වොත් එයා ගොඩාරේ බයයි. ඉන්නේ මෙතන තාත්තා ඉන්නවා. මෙතන මං ඉන්නවා මෙතන. දැක්කනේ දැන් ප්ලෑන් අවුට් කරනවා ඉස්සෙල්ලා. අපි තාම නිදාගන්න ගියෙත් නෑ. තාම වෙලාව හවස අපි මෙන්න මෙතන හවසත් නෙමෙයි අවුටා වගේ තම 7:16 වෙනකොට කොච්චර එළියද කියලා බලන්න. කොච්චර එළියද බලන්න. ඒකේ සමර් කාලේ එළියයි. වින්ටර් කාලේ 5ට විතර ඔව් ඒ වින්ටර්නේ මේ සම්මර්. හරි. anyway සුමර් කියන්නකෝ. අන්න තාත්ති ආවා. හරි අපේ මල්ලි දැන් මේ සිප් එක ඇරලා ටෙන්ට් එකත් කඩනවා අම්මේ නැද්ද? නැද්ද අම්මේ? අම්මි නෝ කතා. අම්මි දැන් ඉන්නේ ටෙන්ට් ෆීලින් එකක. අපි දැන් මේකේ කොච්චර දවස් ඉන්නවද? අම්මේ? අපි කොච්චර දවස් ඉන්නවද මේකේ? 2 days or 1 day? පුරුද්ද සයිතියක් ගියනවා මේකේ තවත් තියෙන දවසක් පාතින්නේ නෑ ඒ කියන්නේ තාම අපි තාම ඒක දවසක් කියන්නේ අපි තර්ස්ඩේ වෙනකන් ඉන්නවා මේ අද නෑ අද තාත්තේ වැඩ කපුට දෙකින් tomorrow යන no we can stay anytime or maybe a month but no not in a tent guys. Yeah, if you have like a we could just මොකද camp, කියන්නම so I have something to say that they're scared of bears. So much scared of bears. And right here. Ini kayak mau pergi betul kan? Ini ada tuh yang dia nih. Ada pergi. Ada. Kalian boleh kena. Kok nih? Ada yang juga nih. Kalau ini kan masuk. Ali, mana ada yang kan? Ini mau bayar mau yang ni? Ini boleh mau isi kanan nanti kita. Hah? Ini betul. Boleh boleh nak. Ini mana ready lah na? Apa harus cakap ni? Kau gila ni na ni kan? Ikat tu ada dulu nama. ඔන්න ගයිස් මෙන්න මේ මහජනා දැන් අපේ දාත්ති. එනේ
ඒක මේමයි බබා. සුරා ඒක. අංකල් මේ පුළුවන් නේ බබා. අයින් අපි මේ සොක්කා ෆ්‍රයි කරනවා. අන්න මෙතන තියෙන අපේ ටෙන්ට් එක. මේ ටෙන්ට් එක මෙතන තියෙන අග්ගඩ මෙතන තිබ්බා. අහනේ අතට තියෙන බත් ටික. මෙන්න මෙතන අපිට තුනක් තියෙනවා. මෙන්න මෙච්චර ටික. අතන ග්‍රිල් කරන්න පාවන්න නම් අපිට. මෙන්න මෙතන ග්‍රිල් කරන්න බෑ. ආලි තාත්ති කිව්ව එන්න ටික එකක් වගේ වෙනවා. අපි දැන් මෙන්න මෙතන මාල් තුනක් වගේ. ඒක ලොකු කාලයක්. Kita pun. Pengen lu ya rasa karena itu pudi-pudi. Mama kira camping ini yang datang sudah ada. Yeah, these are bell peppers. These are potatoes and onions and then garlic in it. And then all mixed spices. All mixed spices. Paprika. It's like biryani. Curry. It's like mixed pepper. So yeah. What is the correct timing? और असल बाटी हो चिकन सलाद टिक्का खाना खाकर मैं कहता रेडी बाबू आई टिक्का ये तो इधर आई ऐसी ऐसी हुई paprika में seasoning salt maker बस से मतलब pepper powder तीनों ये हाँ पास जाकर पिघाने दांता salt तीनों मैंने में कहता है oil लगा पाँच मैं तो मैं अब कराने देंगे अभी मैं काफी यार ඔන්න අපි සීසි සලාඩ් එකක් ගත්තා. मैं चीज़ सैलेड गत्ता अभी अन्य में तीनों चिकन विंग्स तीनों मतलब पेड़ों में थी उसमें मैं तो तीनों राइस तीनों मैंने अपने प्लेट टिकट අපි ෂෙයා කරගන්නවා. अन्य दिन तीनों अन्य दिन आप ही मैं मिलना दिन आप ही लिए दिन कुक करना अन्य बार में दिन आप ही मैं बाय मेरे डैड एक इंदर डैड बाय या पी एक इंदर आप ही माँ ඕ දැන් මේ තාත්ති මොනවද දාන්නේ? स्पाइस දැම්මා ඉතාලියන් ස්පයිස් දැම්මා Oh, then all mixed spicy. This is mixed spicy. ස්පයිසස් දැම්මා හදාගෙන ආයේ කරන්න ආයේ වෙන වැඩක් හැන්දි ඕකේ ඔබ හැන්දි කියන්න අන්න මෙහෙන් බත් ටික සර්ව් කරලා मैंने बाटी का लास्ट दिन है और नमक क्या खाद අයියෝ අන්න මික්ස් කරනවා. මොකද තාත්ති මේකට කියන්නේ? මේකට කියන්නේ සීක්‍රට් සීක්‍රට් මෙනු එකක් නැත්නම් සීක්‍රට් ෆුඩ් එකක්ද? මේකට කියන්නේ මගේ ඕන් සීක්‍රට් රෙසිපි කියන තාත්තිට මගේ ඉන්නේ තාත්තිට. ඒකේ මම තාත්තිට කියනවා my special recipe. මේක හැදුවේ මම තාත්තිගේ රෙසිපි එක. මම කලම් කරා. පිටින්ට ලස්සන වෙනවා ඒක. ඕකේ මල්ලි අම්මියෝ කවමයි. රහයිද? දැන් මොනවද දාන්න දාති සෝල්ට් දානවා ඒක as always. දැන් ඔහොම ටික වහලා තියෙනවා. එතනින් අපේ අම්මී මේ තියෙන bread crumb as always.
Just take a bite. Penny sauce rana. Mm. Ranch name. Really good. වයින් ගොනු කරු. Oh, Babu. Smells curry. Chef has always like this style, right? These are some special tricks, but they're simple. අපරජ. Malli මේ පැත්තනේ malli. අන්න. ඔන්න ඉතින් අපි දැන් කන්න යන්නේ guys. මේ මල්ලියෝ කව වෙන නිසා මම පැත්තට යනවා. අපි යුවා අපි දැන් කනවා ඔන්න ෆුල් කැම්පින් එකක් කරන්න යද මේ බබා. ඉතින් ඉතින් කාලා හම්බෙමු. Bye. ගොබඩි. සයි බබා. මම තමයි අපේ ට්‍රිප් එක දවස ගෙවුනේ. ආයි හෙටත් තියෙනවා ඉතින්. හෙටත් දවසක් තියෙනවා. Kita update කරන්න අපි අප්ඩේට් කරනවා කොහොමද කියලා දවස කියලා ගොරවන අම්බානෙට වැස්සක් දෙන්න යන්නේ. ඇහෙන්නේ නැතිකොට සද්දේ. ඉතින් හොඳ වැස්සක් දෙන්න යන්නේ. ඔයාලට පෙන්නන්න ගොන්න බබා. ලොක්. ඉතින් නීට් එකට කනවා වීඩියෝ එකට නිසා. මේ දෙන්න අතින් කරා මම තාත්ති අතින් නෙමෙයි හැන්දෙන් කරා. අත හොද ගන්න විදියක් නැහැ ඇයි තියෙන්නේ පතුර තියෙන්නේ? ඔලාම කුඩු ඩ්‍රායි. ඒකම. මෙතන වතුර තියෙනවා. වතුර තියෙනවා ඔක්කොම තියෙනවා. අපි රට එකක් බීලා. ඕ. ඉතින් අපි උඩ බැලුවම පේන්නේ ඔන්න ඔය විදිහට තමයි. මෙන්න මේ ගස් ටිකේ ඕ මහම අපි. රාධිකය. කියන්න. අන්න අපිට වෙච්ච දේ දැන් බලන්න. බබහිනවා දැන් ඇත්තටම කිව්වොත් අපිට. කොහෙස්ලක් අහුවන. ඔන්න ලාට ඉක්මනට අපි ආවා. ඔව්වනේ. දැන් ඉතින් අපිට සිද්ධ වෙනවා ඇතුලේ කන්න. ඒ තමයි ඉන්න ඕකයි. ඒක තමයි. කියන්න. ඔන්න බලන්න අපි කැම්පින් ඇවිල්ලා guys fireplax එකක් දාලා තියෙන්නේ. fire මොකක්ද කියේ? fire. Okay. Fire I don't know. Okay, anyways. මේක දැම්මා. hina වෙන්නේ. මේකේ දැන් වෙලාව රෑ 10යි 1යි. දැන් ඉතින් අපි මේක දාගෙන පොඩි චිල් එකක් අරගෙන අම්මේ කැමතිද කැම්පින් එක්ස්පීරියන්ස් එක? I think මේව තමයි guys අපි තේ හදන්න යන්නේ. මේව තමයි තේ. කොපටිගේ. අපේ තේ හැදිල්ල.
අපි දැන් නෝරලි ඉන්න ගයිස් නෝරලි ගත්තේ නැද්ද මල්ලි ඕකේ තාද තේ ඕකේ ගයිස් මල්ලි ෆ්ලෑෂ් එක දාන්නට වෙන්න ෆොටෝස් ගත්ත පෙවුන්නේ නැද්ද මන්ද හරි ඔන්න අපි දැන් ටී ටයිම් එකක් ගන්න බං ඔය මොකද තිබ්බන හරිද අපි දැන් ඒක විවි යනවා අපි නැද්ද තාත්තේ ගයිස් කලෝරියෙන් මුකුත් පේන්නේ නැහැ ගයිස් අම්බානිට අපි දැන් ඩාන්ස් එල්ලම් කරන්න යන්නේ අපේ ටෙන්ට් එක ඇතුළේ ටෙන්ට් එකත් මාරයි අපේ මාර ලොකුයි හිතා ගන්න බැරි ලොකුවක් තියෙනවා කෝදා හරිද මේ ඕලේ නැගිටින්නකෝ නේ මේ ඔව් අම්මා ඇල වෙලා ඉන්න අයියා බෑනේ ඇච්චේ නිදාගත්තා හොඳටම නේද කෝ ඔන්න අපි නැගිට්ටා දැන් ගොඩක් වෙලා ගියා අපි දෙන්න නැගිට්ටා උනට අපි හිටියයි කුරුල්ලොත් කෑ ගහනවා කක්කොත් කෑ ගහනවා හැමෝම ඉන්නවා කැම්පින් ඇවිල්ලා පස්සේ තියෙන්නේ වාහන වලින් ඇවිල්ලා තියෙන්නේ ලස්සනයි ඉතින් උතන පිටේ මම අයින් ගඟ තියෙනවා ගඟ බලන්න පුළුවන් ඊට පස්සේ here. Okay. Guys, අපේ night එක ඉවරයි. අපි දැන් යන්න යන්නේ ආයි ඊළඟ වීඩියෝ එක හම්බෙන්න. දැන් ෆයර්ප්ලෙක්ස් එක ඉවදිනවා. ඒ ඔක්කොම ටෙන්ට් එක ගැලෙව්වා. ඔක්කොම බඩේ පටව ගත්තා. ඔන්නම තමයි අපේ ට්‍රිප් එක ඉවර වුණේ. අපි පෙන්නන මේ පැත්තෙම ගිහිල්ලා උලන්ට එන්නේ. මෙතන ළඟයි. අපිට පුතේ මෙතන තමයි ටෙන්ට් එක ගහගෙන ඉතින් මෙන්න මේ වගේ තැනක තමයි ඊයේ හිටියා අපි විතර නෙමෙයි තව කට්ටිය ඉන්නවා ඉතින් තැන් වල නේද පන්න ඔව් ගල කැලියම් මැද හිටියේ මේ වගේ නියු බ්‍රොන්සික් මොකද මැක්ට් ක්‍රැක් ප්‍රොවින්ෂල් පාක් ඉතින් මේ ඉන්න අය දන්නවා ඇති මේක ගොඩක් අය එනවා නේද පන්න one night ඉන්නවනම් කීයද පන්න one night ඉන්නවනම් ඒ දින එක එක මේ ගණන් තියෙනවා. දැන් one night ඉතින්
අපිට ගියේ නම් $35 ගියේ per එක night අපි tent එක use කරන්නේ. එච්චරයි. ඔව් එච්චරයි. තව තියෙනවා එක electricity ඒවා මේ කැබ් එක කබාන තියෙනවා ඒවා ගන්න පුළුවන්. අර ෆන්ඩ් එකකට එක තමයි අපි පාවිච්චි කරේ මේවා මොනවාද මේ tent එකක් ගත්තේ. ගත්තේ අපි යනවා යන්න බෑ පාන අහලා තියෙනවා අපි යනවා මේ පැත්තට අපි ආව පැත්තට කරලා තියෙනවා ඒ එක්ස්පීරියන්ස් එකක් ගත්තා නේ. ගත්තා ඒ එක්ස්පීරියන්ස් එක හරි ෂෝක් දින්නේ බබා. සද්ද බද්ද ඇහෙනනේ කුරුල්ලෝ ඉන්නවා ගෙදර කට්ටිය ඉන්නවා. අන්න යනවා අරගෙන යනවා. ටිකක් බයයි. මට නම් ඉතින්. මගේ අපි මෙතන ළඟ හිටිය කියලා පොඩ්ඩක් මේ කට්ටිය දෙකම හිටිය අපි ළඟ. නේ දැන් මේ කබාන තියෙනවා අපි. ඒවා ඉන්න පුළුවන්. හරි නම් මිසසොත් අරින් ටෙන් ගහලා ආස්සිය ඈත අර තියෙනවා. බය වෙලා හිටිය අනේ අපිට නෑ කී බයයි කිය. මෙතන තියෙනවා. අතන තියෙනවා. ඈත තියෙන ටෙන්ට්. කෙනල්ල තියෙන එක තමයි ෆන් එක. ඒක සම එක ඉතින් සම ෆන් එක. හැමෝම ආසයි තියෙනවා. මේ කාලේ ඇස්ස නිසා පොඩ්ඩක් ගරවර්තේ බයයි. හොඳටම වැස්ස අපි බලුවා ඉතින් ඊ වහින් නෑනේ මේ චුට්ටයි වහිනවා කියලා තිබ්බේ. හොඳටම වැස්සා. අන්න ඔෆිස් එක. පීස්කෝ එකක් තියෙන එතන. අයිස්ක්‍රීම් එකක් ගන්න. අයිස්ක්‍රීම් තියෙනවා. සික්කියුරිටි එක තියෙනවා. චතන ඔෆිස් එක. Kau nombor berapa? Aku lihat. Di film ini sama. දැන් අපි යනවා එළියට දැන් කිලෝමීටර් 235ක් යන්න තියෙනවා. ඊළඟ අපිට තියෙනවා අපිට දැන් බලන්න. එයාට බලන්න තියෙනවා තව බලන්න තියෙනවා මම කිව්වේ. සෙන්ට් ජෝන්ස් රිවර් එක බලන්න තියෙනවා. සෙන්ට් මාග්නට් බ්‍රිජ් එක බලන්න තියෙනවා. New Brunswick Fredericton වල Brunswick ancient city එකක් තියෙනවා මොකද්ද මේ? Asian market. Asian market එක තියෙනවා. ඒක තමයි කියන්නේ සෙන්ට් මැරිස් කියලා. අපි ඔක්කොම බලාගෙන යනවා අපේ නිවස බලන්න. එන රැඳී සිටින්න බොහොම ස්තුතියි. හැමෝටම එක ලස්සන කැනඩා කාක්කා. කොළඹ කාක්කා වගේ තමයි. මේ ගෝල්ෆ් ෆීල්ඩ්. ඔන්න දැන් කෝප් ගන්න. ගොඩක් සෙල්ලම් කරනවා. කොළඹ ගෝල්ෆ් ග්‍රවුන්ඩ් එක. නෑ මේකේ පාකට් ලොකු වෙලා. Macta crack. Exit. ඔන්න අපි යනවා. දැන් ගිහිල්ලා. නැක්වික් ඉන්නේ බැලුවා. නැක්වික්.
මොකක්වත් නැහැ මොකුත් නැහැ. ඊයේ ඉඳලා ඉන්නේ. මේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපි යනවා. ගිහිල්ලා එන්නම්. එන්න සුබ දවසක්. සුබ දවසක් වේවා.